අනේ මන්දා හැමදාම රෑට හරීම අමාරුයි. එපා වෙන ගතියක්මයි දැනෙන්නේ. හැබෑටම මොළය ඔයාට මේ රෑට මොකද වෙන්නේ? මොකද වෙන්නේ කියලා ද අහන්නේ? දවල් වරුව තිස්සේ මෙයාට එක එක වැඩ. මෙයාට නැති දේවල් කරන්න බැරි වෙච්ච දේවල් වගේ ඒවා හිතන්න වෙලාව නැහැ. රෑට ඈදට ආවහම තමයි ඒ සිතුවිලි උඩට එන්නේ. ඒ වගේම මිනිහෙක්ගේ හිතලා මතලා තීරණ ගන්න උපකාරී වෙන මොළයේ තියෙන කොටස ප්‍රීෆ්‍රොන්ටල් කෝටෙක්ස් එක දවස පුරා මහන්සි වෙලා රෑට වැඩ කරන එක අඩුයි. ඔන්න ඔය හේතු නිසා තමයි මෙයාට මේ රෑට හැමදාම මෙහෙම වෙන්නේ. රාත්‍රී කාලයේදී ප්‍රී ෆ්‍රොන්ටල් කෝටෙක්ස් හි ක්‍රියාකාරීත්වය යම් තාක් දුරකට අඩු වීමෙන් සහ දිවා කාලයේදී සිදු කරන ක්‍රියාකාරකම් රාත්‍රියේදී නොමැති වීමෙන් ඇතැම් අයට රාත්‍රියේදී එපා වීමේ ගතියක් දැනිය හැක.